Travel with අප්පච්චි YouTube channel එකක් සමග එකතු වුණ ඔබ සැමට ආයිබෝවන්. අද මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට පෙන්වන්නේ ඇමරිකාවේ ඔහායෝ ප්‍රාන්තයට ආපු winter storm එකක් ගැන. අපි YouTube channel එක නරඹලා ඔයගොල්ලෝ දන්නවා අපි ජීවත් වෙන්නේ ඇමරිකාවේ ඔහායෝ ප්‍රාන්තයේ කියලා. මේ ඔහායෝ ප්‍රාන්තයට ජනවාරි 19 වෙනිදා ලොකු winter storm එකක් ආවා. මේ ඔයගොල්ලන්ට පේන්නේ අපේ බෑක්යාඩ් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති කොච්චර ස්නෝ වැටෙනවද කියලා. අපේ බෑක්යාඩ් එකත් එක්කම පොඩි ලේක් එකක් තියෙනවා. ඒ ලේක් එක ඇත්තටම ෆ්‍රීස් වෙලා දැන් ඒක උඩ ස්නෝ වැටලා තියෙන්නේ. ලේක් එක පේන්නේ නැහැ දැන්. මේ ඔයගොල්ලන්ට පේන්නේ අපේ ෆ්‍රන්ට් යාඩ් එක. ෆ්‍රන්ට් යාඩ් එකත් ඇත්තටම හොඳටම ස්නෝ වලින් කවර් වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ ඉස්සරහා තියෙන ගෙවල් ඔක්කොම ස්නෝ වලින් කවර් වෙලා තියෙන්නේ. පොට්ටක් ස්නෝ අඩු වෙනකන් ඉඳලා මම එළියට ගියා ඩ්‍රයිව් එක සුද්ධ කරන්න. ඒක මම මගේ දුවල දෙන්නත් එළියට ආවා. ඒගොල්ලන්ට ස්නෝමෑන් කෙනෙක් හදන්න ඕන කිව්වා. මම ස්නෝ ටිකක් ගොඩ ගහලා දුන්නා ඒගොල්ලන්ගේ ස්නෝමෑන් හදන්න. හැබැයි මේ ස්ටෝම් එකත් එක්ක ඇවිල්ලා තිබ්බේ ඩ්‍රයි ස්නෝ. සාමාන්‍යයෙන් ස්නෝ ಜಾති දෙකක් තියෙනවා. එකක් ඩ්‍රයි ස්නෝ එක, අනිත් එක වෙට් ස්නෝ එක. ඩ්‍රයි ස්නෝ එක හරියට නිකන් පාම් පිටි වගේ ඒක නිකන් හුලකට ගහන් යනවා. හැබැයි වෙට් ස්නෝ එක ටිකක් තෙත ගතියෙන් තියෙන හින්දා ඒක ඇලෙනවා. සාමාන්‍යයෙන් ඩ්‍රයි ස්නෝ වලින් ස්නෝමෑන්ලා හදන්න බෑ. ඒකට වෙට් ස්නෝ එක ඕනේ. මගේ දූලා දෙන්නත් ඒක තේරුම් ගත්තා. මේ ඩ්‍රයි ස්නෝ එකෙන් ඇත්තටම ස්නෝමෑන් කෙනෙක් හදන්න බෑ. ඒකට වෙට් ස්නෝම ඕනේ. ඒගොල්ලෝ ටික වෙලාවක් try කරලා ඒගොල්ලොන්ට ඒක බැරි වුණ හින්දා ඒගොල්ලෝ ගේ ඇතුළට ගියා. ඔයගලන්ට මේ පේන්නේ මම ස්නෝ බ්ලෝවර් එක යූස් කරලා මේ ඩ්‍රයිව් එක සුද්ධ කරන විදිය. මේ ඩ්‍රයිව් එක සුද්ධ කරේ නැත්නම් මේ ඔක්කොම ස්නෝ එක අයිස් වෙනවා. එතකොට ඔයගලන්ට මේකේ ඇවිදින්න බෑ, ලිස්සනවා. ඒ හින්දා හැමතිස්සෙම ස්නෝ වැටුනහම මේ ඩ්‍රයිව් එක සුද්ධ කරන්න ඕනේ. ස්නෝ ස්ටෝම් එකෙන් පස්සේ දවසේ කියන්නේ ජනවාරි 20 මම මේ ඩ්‍රෝන් එක යවලා අපේ නේබර්හුඩ් එක වීඩියෝ කරා. ඔයගලන්ට පේනවා ඇති මේ හැම ගයක්ම හැම වත්තක්ම වගේ ස්නෝ වලින් පිරලා තියෙනවා. මම සමයකේදී ඩ්‍රෝන් එක යවලා අපේ නේබර්හුඩ් එක ඒ යවට පරිසරයයි වීඩියෝ කරලා YouTube එකේ දැම්මා. ඒ වීඩියෝ එක ඔයගොල්ලෝ නරඹුවේ නැත්නම් මම මෙතන ලින්ක් එක දාන්න ඔයගලන්ට ඒක නරඹන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක නරඹුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඇමරිකාවේ සමයකේ සහ වින්ටර් එකේ පරිසරයේ තියෙන වෙනස.
මම මේ ඩ්‍රෝන් එක යවපු දවසේ ටෙම්පරේචර් එක සටහන් වුණේ සෙල්සියස් අංශක -15ක් විදිහට. සාමාන්‍යයෙන් ෆ්‍රිජ් එක ඩීප් ෆ්‍රීසර් එකේ ටෙම්පරේචර් එක සටහන් වෙන්නේ -18ක් විතර. මේ එළියේ ටෙම්පරේචර් එක බොහෝ දුරට ඩීප් ෆ්‍රීසර් එක ටෙම්පරේචර් එකට සමානයි. ඔගොල්ලෝ මේ නෙගටිව් ටෙම්පරේචර් එකේදී උණු වතුර උඩ දැම්මොත් ඕගලන්ට අපූර්ව දෙයක් බලා ගන්න පුළුවන්. මේ සඳහා ඔයගොල්ලෝ බොයිලින් වෝටර් ගන්න ඕනේ. බොයිලින් වෝටර් අරන් උඩ දැම්මොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් ස්නෝ සහ අයිස් ක්‍රිස්ටල් හැදෙන හැටි. මේ අපූර්ව දේ පෙන්වන්න ඕනේ ඉඳ මම බොයිලින් වෝටර් ටිකක් අරන් උඩ දැම්මා. මේ බලන්න ඒක උඩ දාපුවාම ලස්සනට අයිස් ක්‍රිස්ටල්ස් සහ ස්නෝ හැදෙන හැටි. අපි ඊළඟ දවසේ මේ ළඟ තිබ්බ කන්දකට ගියා ස්නෝ වල ස්ලෙඩින් කරන්න. ඕගොල්ලෝ ඊළඟ වීඩියෝ එකත් සමග රැඳී සිටියත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මමයි දූල දෙන්නයි කොහොමද මේ ස්නෝ උඩ ඉස්සුවේ කියලා.